හොඳයි යාළුවනි, ඔයාලට සුබම සුබ දවසක් කියලා මම BS Tech Show YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලගේ WhatsApp එකේ තියෙන chats වෙන වෙනම lock කරන්න කියලා. මම මේක කරන්නේ app එකක් භාවිතයෙන් අපිට මේකෙදි පුළුවන් ඔයාලගේ WhatsApp එකේ තියෙන සියලුම chats සහ groups වෙන වෙනම lock කරගන්න. මම මේකට දාන්නේ pattern එකක් නෙමෙයි pin එකක්. අපි එනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහලා බලමු මේක කොහොමද කරන්න කියලා. හොඳයි යාළුවනි, දැන් මම මගේ මෙන්න මේ විදිහට app එක open කරගන්නවා. මම මෙන්න මේ chat ටික lock කරගන්න යන්නේ මෙන්න මේ app එකකින්. මෙන්න මේක තමයි මේ app එක, chat locker for WhatsApp. මම මේ app එකේ link එක description box එකට දාන්නම්. ඔයාලා ඒ link එක අරන් මේ app එක install කරගන්න. ඔයාලට මේක App Store එකෙන් හරි Play Store එකෙන් හරි install කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් මම මෙන්න මේ විදිහට මගේ app එක install කරගෙන ඉවර හින්දා මම මගේ app එක මෙන්න මේ විදිහට open කරගන්නවා. හරි, දැන් මෙන්න අපේ app එක loading වෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ loading වුණාට පස්සේ එයාලා අහන set passcode. මේ තියෙන්නේ set passcode කියන්නේ අපේ chat locker එකට දාන්න ඕන password එක මෙයාලා මුලින්ම අහනවා. දැන් ඔයාලා කැමති password එකක් දෙන්න. මේක අනිවාර්යයෙන්ම numbers 4කින් වෙන්න ඕනේ. දැන් මම මෙන්න මේ විදිහට මම කැමති password එක ගහනවා. ඔයාලා අනිවාර්යයෙන්ම password එක මතක තියාගන්න. හදිස්සියවත් මේක අමතක වුණොත් ඔයාලා හදිස්සිය මේ app එක ආයෙත් uninstall කරලා ආයෙමත් install කරගෙන මෙන්න මේ විදිහට ඔයාලා කරගන්න. දැන් මම ආයෙත් මේ password එක ගහනවා ඒ විදිහටම. හරි. දැන් මෙන්න මේ විදිහට enable කරගන්න කියන permission එකක්. ඒකෙදි ඔයාලා කරන්න ඕනේ එයාලා දෙන්නේ මේ message එකේ enable කියන එක මෙන්න මේ විදිහට click කරගන්න. මෙන්න මේ enable කියන එක click කරගන්න ඕනේ ඔයාලා. හරි. දැන් මම enable කියන එක දුන්නාට පස්සේ එයාලා settings වලට ගිහින් අපිට මෙන්න මේ වගේ පොඩි මැසේජ් එකක් දෙනවා මේ chat locker එක on කරගන්න කියලා. දැන් මම පොඩ්ඩක් මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මගේ chat locker for WhatsApp කියන එක මෙන්න මේ විදිහට on කරගන්න. ඔයාලගේ මෙන්න මේක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ දැන් එයාලා මගේ app එකේ ෆොටෝ එකක් දාලා මෙතන off කියලා තියෙනවා. මම මෙන්න මේක click කරන් ඉවර වෙලා මෙන්න මේක on කරගන්නවා. ඊට පස්සේ මෙතන ආයෙත් එයාලා මැසේජ් එකක් අහනවා. ඒකෙදි ඔයාලා මෙතන okay දෙන්න. හරි. දැන් මෙන්න මේක අපේ off on වුණා. off එක on වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලා මෙතනින් අයින් වෙන්න. සමහරට ඔයාලට ඒක වෙනස් විදිහකට දෙන්න පුළුවන්. කොහොම හරි ඒක ඔයාලා on කරගන්න විතරයි ඕනේ. on කරගෙන ඉවරනාට පස්සේ ඔයාලට පේනවා මෙතන plus mark එක. මේ තියෙන්නේ මෙන්න මේ plus mark එක ඔයාලා click කරගන්න ඕනේ. ඊට පස්සේ එයාලා අහනවා අපිට ඕන chat එක මොකක්ද කියලා අහනවා. දැන් මම example එකක් විදිහට මෙන්න මේ chat එක තෝරගන්නවා. මගේ chat එක මෙන්න මෙතන මම select කරගෙන මෙන්න මෙතන වැටුණා මගේ chat එක. මෙන්න මේක. හරි. දැන් මෙතන ඔයාලට පේනවා මෙන්න මේකේ lock icon එක. මෙන්න මේක ඔයාලා click කරාට පස්සේ මෙතන unlock වෙනවා. මේක ආයෙ මෙතන click කරාට පස්සේ මේක lock වෙනවා. කියන්නේ unlock කියන්නේ මෙතන password එක ගහන්න ඕනේ නැහැ. නිකම්ම on වෙනවා. lock කියන්නේ password එක ගහලා තමයි මේ chat එක on කරගන්න ඕනේ. හරි. මම මේ app එකෙන් සම්පූර්ණයෙන්ම අයින් වෙලා දැන් මම මගේ WhatsApp එකට යනවා. ඔයාලට ඒක පෙන්වන්න. හරි. දැන් මම තෝරගත්තේ මගේ chat එක මෙන්න මේ chat එක. මෙන්න මේ chat එක මම මෙන්න මේ විදිහට select කරන් එයාලා අහනවා මෙන්න මේ වගේ password එක. දැන් මම password එක මෙන්න මේ විදිහට දෙනවා. හරිනේ. දැන් ඔන්න වගේ ආයෙත් මෙන්න මේ වගේ app එක කරනවා. ඒකෙන් කියන්නේ එයාලා මෙන්න මේකට මේක හරි ගියා කියලා මම ආයෙත් සැරයක් මෙතනින් අහගෙන ඒ විදිහටම WhatsApp එකේ ඒකම කරනවා. මම මෙතනින් ආයෙ බිනුක් කියන එක අයින් වෙලා ආයෙ බිනුක් කියන එක දීලා ආය මෙන්න මේ වගේ password එක දෙනවා. හරිනේ. දැන් ඔන්න ඔයගේ අපේ chat එක මෙන්න මේ විදිහට unlock වුණා. හොඳයි යාළුවනි. මම මේක තමයි අද ඔයාලට කියලා දෙන්න හිටියේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට හොඳින් තේරෙන්න තියෙයි කියලා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක හොඳයි කියලා දුන්නා මගේ channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඒතර මම අලුතෙන්ම දාන වීඩියෝස් notification එක ගන්න ගන්න පුළුවන්. මතකතු අපේ Facebook page එකට අපිට like එකක් දාන්න. මතකතු මේ වීඩියෝ එක අනිත් අයට බලන්න share කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් ඔයාලට සුබ දවසක් ජය වේවා.